ස්ට්‍රැටජීස් උපාය මාර්ග ඕනෑම තැනක ඕනෑම ශ්‍රේෂ්ඨක සාර්ථකත්වය රැඳිලා තියෙන්නේ වෙනස් වෙන රටාවන් වලට අදාළව ඒ ශ්‍රේෂ්ඨයේ උපාය මාර්ග කාරණා හරියට පාවිච්චි කරන එකෙන් දේශපාලනයට අධ්‍යාපනයට තොරතුරු තාක්ෂණයට ඒ වගේම ව්‍යාපාර දියුණුවටත් උපාය මාර්ග කියන දේ හරිම වැදගත් වෙනවා. අද අපේ ටොපික් එක කේක් බිස්නස්. මේ වීඩියෝ එක කරන්න ඕන නිසාම මම කේක් බිස්නස් කරන අයගේ සෝෂල් මීඩියා වලට ගිහිල්ලා වීඩියෝස් කිහිපයක්ම බැලුවා. හැබැයි මේ 95%කටම වඩා පාවිච්චි කරලා තියෙන්නේ එකම ස්ට්‍රැටජි එක කියලා බැලූ බැල්මටම පේනවා. හැම තැනම එක වගේ. හරිම කොමන්. විශේෂ දෙයක් නැහැ. මේ කොමන් මාකටිං ස්ට්‍රැටජි එකක් වෙනුවට වෙනස් වෙන රටාවන් වලට වෙනස් මාකටිං ස්ට්‍රැටජි පාවිච්චි කරොත් ඒක හරියට මැජික් එකක් වගේ. ස්ට්‍රැටජි එක හරියට පාවිච්චි කරනවා කියන්නේ කස්ටමර්ස්ලගේ පර්චේසින් ලූප් එක වැඩි කරන්න පුළුවන්. ඒ කියන්නේ කේක් සඳහා ඉන්න කස්ටමර්ස්ලගේ නැවත මිලදී ගැනීමේ හැකියාව වැඩි කරනවා. අද අපි කේක් බිස්නස් කරන අයට හොඳම මාකටිං ස්ට්‍රැටජිස් 5ක් සම්බන්ධයෙන් කතා කරනවා. ඉතින් වැඩි කතා නැතුව ස්ට්‍රැටජිස් 5 මොකක්ද කියලා වීඩියෝ එකට ගිහිල්ලා අපි කතා කරමු. පළවෙනි එක තමයි behind the scene. මං මේ වීඩියෝ එක කරන්න කලින් ගොඩක් තැන්වල වීඩියෝ බැලුවා කියලා මං ඔයාලට කිව්වා. ඉතින් මේ වීඩියෝ හැම එකම වගේ තිබ්බේ ප්‍රොඩක්ට් එක හදන process එක, final output එක, customer reaction එක වගේ දේවල් විතරයි. ඉතින් මේකෙන් ලොකු impression එකක් ගන්න බැරි වෙනවා. මොකද මේ දේවල් හැම ප්‍රොෆයිල් එකකම common නිසා. common විදිහට නැතුව අලුත් විදිහට හිතලා uncommon විදිහට වීඩියෝස් ෆොටෝස් දැම්මොත් ඒක ඉක්මනින් ජනතාව අතරට යන්න පුළුවන් වගේම viral වීමේ සම්භාවිතය ඉතා වැඩි. උදාහරණයක් කිව්වොත් එහෙම ඔයා කේක් එකක් හදද්දී ඒකේ වෙච්ච mistake එකක් හදද්දී ඔයාට එන සිතුවිලි voice කරලා ගොඩක් තැන්වල තියෙනවා වගේ customer reaction එකට අමතරව ඔයාගේ ළඟම හිතවතෙක් පළවෙනියට කේක් එක දකිද්දී ඒ එන reaction එක වගේ දේවල් වීඩියෝ කරලා දානකොට ඒක ජනතාව අතරට යන්න පුළුවන් chance එක ගොඩක් වැඩි වෙනවා. අනිත් විශේෂම දේ තමයි වීඩියෝ කරන background එක. ඔයා කේක් සම්බන්ධව business එකක් කරන නිසා background එකේ අනිවාර්යෙන් කේක් වලට සම්බන්ධ දේවල් තියෙන්න ඕනේ. මේ දේවල් හරියට ඔයා කරොත් business එකට අමතරව page එකේ reach එකත් ඉතා ඉක්මනින් ඉහළ යන්න පුළුවන්. මේ දේවල් එක්ක ගොඩක් අය කේක් බිලදී ගන්න නැති වෙයි. හැබැයි ඔයාගේ ස්ටෝරි එක ඉක්මනින් ජනතාව අතරට යනවා. අද කස්ටමර් වෙච්ච නැති කෙනා හෙට අනිවාර්යෙන් ඔයාගේ කස්ටමර් වෙන්න පුළුවන්. ඉතින් මේක තමයි අලුත් ස්ට්‍රැටජි එකක් පාවිච්චි කරන එකේ ඇඩ්වාන්ටේජ් එක. දෙවෙනි එක තමයි රිමයින්ඩර් ලිස්ට්. එකපාරක් ඔයාගෙන් කේක් එකක් ඕඩර් කරපු කෙනෙක් නැවත වරක් ඔයාගෙන් ඕඩර් එකක් ප්ලේස් කරන තැනට පත් කරන එක තමයි මේ ස්ට්‍රැටජි එකෙන් වෙන්නේ. ඒ කියන්නේ එකපාරක් ඔයාගෙන් ඕඩර් කරපු කෙනෙක් නැවත ඕඩර් කරනකම් බලාගෙන ඉන්නේ නැතුව ඔයා වැඩේට ඉස්සර වෙලා කස්ටමර් පොළඹවන එකට තමයි මේ රිමයින්ඩ් ලිස්ට් කියන්නේ. ඒ කියන්නේ බර්ත්ඩේස්, ඇනිවර්සරීස්, කෝපරේට් සෙලිබ්‍රේෂන්, මන්ත්ලි කේක් බොක්ස් වගේ දේවල් රිපීට් වෙන ඕඩර්ස්. ඒ කියන්නේ මේ වගේ දේවල් අවුරුද්දෙන් අවුරුද්දට, මාසෙන් මාසෙට, එහෙම නැත්නම් සතියෙන් සතියට උනත් තියෙන්න පුළුවන්. එකපාරක් ඔයාගෙන් පර්චේස් කරපු කෙනෙක්ගේ සියලුම විස්තර රෙකෝඩ් කරගන්න. ඒ කියන්නේ කස්ටමර් ඇයි මේ කේක් එක පර්චේස් කරේ, ඇනිවර්සරි එකකටද, බර්ත්ඩේ එකකටද වගේ දේවල් එක්කම එයාගේ ෆෝන් නම්බර් එක, පර්චේස් කරපු කේක් ෆ්ලේවර් එක, වර්ගය, පර්චේස් කරපු දිනවකවානු වගේ දේවල් සටහන් කරගෙන ඉඳලා early wish එකක් එක්කම ස්පෙෂල් ඩිස්කවුන්ට් එකක් මෙන්ෂන් කරලා available cake choices 3-4ක් එක්ක ඊමේල් එකක්, WhatsApp message එකක්, ටෙක්ස් මැසේජ් එකක් සෙන්ඩ් කරලා සයිකොලොජිකලි කස්ටමර්ගේ choice එක මැනිපියුලේට් කරගන්න පුළුවන් වෙනවා. මේ ස්ට්‍රැටජි එක ඉම්ප්ලිමන්ට් කරොත් ඔයාගේ පුංචි කේක් බිස්නස් එකේ ආදායම වැඩි වෙනවා අලුත් කස්ටමර්ස්ලා හොයා ගන්නවට වඩා. මොකද ඉන්න කස්ටමර්ස්ලා කොහොමත් ඔයාගේ ප්‍රොඩක්ට් එකේ ක්වොලිටි එක හොඳටම දන්න නිසා. තුන්වෙනි එක තමයි create challenges. හරි. දැන් ඔයා ව්‍යාපාරයට uncommon videos දානවා. ඒ වගේම ඉන්න කස්ටමර්ස්ලාගෙන් නැවත රිපීට් ඕඩර්ස් ගන්නවා. හරි. දැන් ඔයාට අලුත් කස්ටමර්ස්ලා ඕනේ. ඒකට තමයි create challenges ස්ට්‍රැටජි එක අවශ්‍ය වෙන්නේ. create challenges කියන්නේ social media ඇතුලේ ඉක්මනින් viral වෙන්න පුළුවන් ක්‍රමයක්. කේක් වලට සම්බන්ධ පුංචි challenge සතියකට පාරක් හෝ කීපයක් පළ කරන එකෙන් ඔයාගේ business එකේ කෙරෙහි audience එකේ තියෙන ආකර්ෂණය දිනා ගන්න පුළුවන්. උදාහරණයක් කිව්වොත් එහෙම කේක් වලට සම්බන්ධ පසල් එකක් හදලා සෝෂල් මීඩියා තුල දානවා. ප්‍රශ්නාර්ථයක් තියෙන නිසා හරි උත්තරේ දන්න අය ලයික් කරනවා, කමෙන්ට් කරනවා, ඒ වගේම ෂෙයා කරන්න බලනවා. එන්ගේජ්මන්ට් එක, ඉම්ප්‍රෙෂන් එක දවසින් දවස ඇඩ් වෙනවා වගේම අලුත් ඔඩියන්ස් එකක් ආකර්ෂණය වෙනවා සෝෂල් මීඩියා තුලට. උදාහරණ විදිහට තවත් පුංචි චැලෙන්ජස් කිව්වොත් එහෙම guess the cake price, Q&A video, guess the my next cake name,
වගේ පුංචි challenges නිර්මාණය කරලා අලුත් audience වල attention එක හැම වෙලාවෙම ඔයාගේ social media වලට තියාගන්න ගමන්ම end of the day අවශ්‍ය වෙන්නේ cake order කරන ප්‍රතිශතය වැඩි කරගන්න එක. මේ challenges වලින් new audience එක cake order කරන තැනට පත් කරන්න අවශ්‍ය නම් special discount, special offers වගේ දේවල් නිර්මාණය කරලා new audience එකේ choice එක manipulate කරන්න අවශ්‍ය වෙනවා. හතරවෙනි එක තමයි limited edition marketing කියන්නේ. මේ දෙක නම් ආමුතුවෙන් විස්තර කරන්න දෙයක් නැහැ. සෑම අවුරුද්දකම විශේෂ දවසක් තියෙනවා. ඒ කියන්නේ වැලන්ටයින්, ක්‍රිස්මස්, දිවාලි, චිල්ඩ්‍රන්ස් ඩේ, මදර්ස් ඩේ, ෆාදර්ස් ඩේ වගේ තියෙන්න පුළුවන්. ඉතින් මේ වගේ දෙයක් ફોකස් කරලා තාම සීමිත යුනික් ඩිසයින් වල කේක් නිර්මාණය කරලා ඒ වගේ තියෙන අර්ජන්සි එක, හයිප් එක ඉස්මතු කරලා මිලදී ගැනීමට පොළඹවන එක තමයි ලිමිටඩ් එඩිෂන් මාකටිං කියන්නේ. උදාහරණයක් විදිහට ඉතින් ක්‍රිස්මස් එකට ඔයා යුනික් කේක් ඩිසයින් 10ක් නිර්මාණය කරලා ඒකේ තියෙන සීමිතභාවය සහ යුනික්නස් එක හයිප් කරලා පෙන්නුවොත් ඔඩියන්ස් එක ඉක්මනින් මේක පර්චේස් කරන්න තියෙන සම්භාවිතාව වැඩි වෙනවා වගේම ඒ සෝෂල් මීඩියා වල engagement එක ඉතාම ඉක්මනින් ඉහළ යනවා. පස්සේ නිසා හොඳම ස්ට්‍රැටජි එක තමයි thank you card ස්ට්‍රැටජි එක. මම මේ වීඩියෝ එක කරන්න ඕන හින්දාම කේක් බිස්නස් කරන කිහිප දෙනෙක්ගෙන් ඇහුවා කේක් එකත් එක්කම thank you card දෙනවද කියලා. ගොඩක් අය මට කිව්වේ thank you card දෙනවා. ඒ වගේම කිහිප දෙනෙක් කිව්වා thank you card දෙන්නේ නැහැ කියලා. ඒ වගේම thank you card එකේ thank you කියලා සහ ව්‍යාපාරයේ නමත් ව්‍යාපාරයේ විස්තරයත් විතරක් සඳහන් කරනවා වගේම thank you card එකම එච්චරම වටින්නේ නැති දෙයක් විදිහට තමයි ගොඩක් දෙනා මට කිව්වේ. ගොඩක් අය දන්නේ නැහැ මේක තමයි ව්‍යාපාරයේ වැදගත්ම පාර්ට් එක කියලා. thank you card එකක් දෙන එකෙන් ව්‍යාපාරයේ purchasing loop එක නැවත විග්ගසන්න පුළුවන් වෙනවා. උදාහරණයක් විදිහට thank you card එක දෙනකොට thank you card එකේ සඳහන් කරලා තිබ්බොත් next purchase එකේදී 10%ක් 20%ක් වගේ discount එකක් දෙනවා කියලා ඉක්මනින්ම ඒ කස්ටමර් දෙවනි ඕඩරේ ප්ලේස් කරන්න එළඹෙනවා. මේක සයිකොලොජිකලිම කස්ටමර්ගේ මනසට යන දෙයක්. හරි. මම මේ කිව්වේ සරල ස්ට්‍රැටජිස් කීපයක්. තව මේ වගේ විශාල ස්ට්‍රැටජිස් ලෝකේ ඕන තරම් තියෙනවා. කේක් බිස්නස් කරන ඕන කෙනෙක් නම් මේ ස්ට්‍රැටජිස් try කරලා බලන්න. ඔයාට හිතා ගන්න බැරි ප්‍රතිඵල වලට යන්න පුළුවන් වෙයි. මොකද මේවා සිම්පල්, ඉෆෙක්ටිව් සහ බිඳුවෙන් පටන් ගන්න කෙනෙක්ට වුණත් ඉක්මනින් පාවිච්චි කරන්න පුළුවන්. කේක් නිර්මාණය සහ ඩෙකරේෂන් කියන්නේ බිස්නස් එකක් විතරක්ම නෙවෙයි. මේක ආර්ට් එකක්. මේ ආර්ට් එකට ස්ට්‍රැටජි එකකින් පාට ගෑවොත් අන්න එතනින් තමයි සාර්ථක වීම පටන් ගන්න. හරි. ඔයත් කේක් බිස්නස් කරන කෙනෙක් නම් මේ ස්ට්‍රැටජිස් ඔයාගේ ව්‍යාපාරයට පාවිච්චි කරන්න. මෙතනින් මොනවා හරි ප්‍රශ්නයක් ඔයාලට ඇති වුණොත් මේ වීඩියෝ එකේ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න මම අනිවාර්යෙන් ඒවට රිප්ලයි කරන්නම්. ඔයත් මේ වගේ බිස්නස් මයින්ඩ්සෙට් වලට, මාකටිං ස්ට්‍රැටජිස් වලට කැමති නම් අපේ channel එකත් එක්ක subscribe කරලා එකතු වෙන්න කියන ගමන්ම ගිහින් එන්නම්. සුබ දවසක්.